අයිබෝවන් කොහොමද ඉතින් ඔගොල්ලන්ට මම අද උන්න කියලා දෙන්නේ මේ වීඩියෝවෙන් පෙන්වන්නේ යෝගට් හැදපු හැටි ගෙදර. ඉතින් මේ මගේ යෝගට් මේකර් එක මම දැන් මේක පෙන්වන්නම් ඔගොල්ලන්ට මොකද්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. දැන් බලමු පෙට්ටියේ මේක අරගෙන එළියට. ඉතින් මේ යෝගට් මේකර් එකේ යෝගට් හදන්න මම වෙනම සැෂේ එකකුත් ගත්තා. ඒක කොකනට් ෆ්ලේවර්ඩ් නෙමෙයි කොකනට් තියෙන සැෂේ එකක්. ඒවා තමයි මේ යෝගට් මේකර් එකට පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට මේ ඇතුලේ තියෙන භාජනේ හොඳට සෝදලා ගන්න ඕන. දැන් ඊළඟට මේ වෝටර් ලෙවල් එක, ඒ කියන්නේ මේ කන්ටේනර් එකෙන් භාගයක් ලෙවල් එකට මම වතුර පුරව ගත්තා. ඊට පස්සේ අර පැකට් එකේ තියෙන මිශ්‍රණය මේකට දාලා දැන් මේකෙන් පියනෙන් වහලා ඊට පස්සේ මම ඒක ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙන විදියට හොලවනවා. ඊට පස්සේ තව වතුර ටිකක් වැඩිපුර දාලා ආයෙත් හොලවනවා. ඊළඟට මට උණු වතුර ඕන වෙනවා. මම දැන් යන්නේ උණු වතුර උණු කරගන්න. මේ උණු වතුර ටික මම මේ පිටත කන්ටේනර් එකට දාන්න ඕන යෝගට් එක හැදෙන්න නම්. මේ තියෙන්නේ ඒ කන්ටේනර් එක. මේ රතු පාට පියනක් වගේ එකක් තියෙන ඒකේ ලෙවල් එකට මම මේ උණු වතුර ටික දැන් දාන්න හදන්නේ. දැන් මේ තියෙන්නේ මම ඉදාගත්ත වතුර උණු වතුර. ඊට පස්සේ දැන් මම කරන්නේ අර යෝගට් මිශ්‍රණය තියෙන කන්ටේනර් එක මේ ලොකු කන්ටේනර් එක ඇතුළට දාලා පැය 8ක් විතර වහලා තියෙනවා සාමාන්‍ය මේ කියන්නේ සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ. මේ තියෙන්නේ මම හදාගත්ත යෝගට්. දැන් ලංකාවේ තියෙන කිරි වගේ ඝනකමට මේක තියෙනවා. අපි සාමාන්‍යයෙන් මෙහි කඩෙන් ගන්න යෝගට් එක මෙච්චර ඝනකම නැහැ. ඝනකම වර්ග තියෙනවා ටිකක් ගණන් ඒ යෝගට් වර්ග. ඉතින් මම මේක කන්නේ මේ පැණි වගේ මේපල් සිරප් එක තමයි. ඉතින් පළතුරුවකත් කන්න පුළුවන්. Thank you for watching. එහෙනම් ආයෙත් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.